ඔයාව සාදරයෙන් පිළිගන්නවා ක්ලෝස් ලූප් channel එකට. මේ වීඩියෝ එකකින් අපි කතා කරන්න යන්නේ MOV instruction එක කොහොමද ප්‍රායෝගිකව ප්‍රෝග්‍රෑම් එකකදී පාවිච්චි කරන්න කියලා. කලින් වීඩියෝ එකේදී මම පැහැදිලි කරා ඔයාලට MOV command group එක යටතේ තියෙන instruction 15ම ගැන කෙටි විස්තරයක් ඔයාලට මම කරා. මේ වීඩියෝ එක මම වෙනම අරගෙන ආවේ මොකද එහෙම නැත්නම් මේ වීඩියෝ එක ගොඩක් දික් වෙනවා. ඒක නිසා තමයි මම මේ වීඩියෝ එක වෙනම අරගෙන ආවේ. මේකෙදි මම data MOV instruction එක වැඩ කරන විදිහ ඔයාලට ප්‍රෝග්‍රෑම් කරලා පෙන්නනවා. හොඳයි එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. දැන් මම මේකේ කමෙන්ට් එක දාලා තියෙන data move කියලා. කියන්නේ අපි පාවිච්චි කරන මෙන්න මේ move කියන instruction එක. මුලින්ම මේකට input එකක් දාගන්න ඕනේ. මම ඒකට මේ විදිහට normally open contact එකක් කරන් address එකක් දාගන්නවා. හරි. දැන් අපි මෙයාට මේ instruction එක insert කරගමු. මම මෙතන තියෙන මේ new PLC instruction කියන එක click කරලා මෙතෙන් යනවා. ඔයාලට මේ instruction එක ලේසියෙන් ගන්න පුළුවන් මේ detail කියන තැනට ගිහිල්ලා find instruction ගිහිල්ලා මෙතනින් තෝරගන්න මේ data move කියන එක. එතකොට මෙන්න මේ data move කියන group එක යටතේ තියෙන instruction ගැන තමයි මම ඔයාලට පැහැදිලි කරේ. මේ තියෙන්නේ මම මේ පැහැදිලි කරපු instruction 15. මෙතෙන්දී මම ඔයාලට දැන් පෙන්නන්න යන්නේ මෙන්න මේ move කියන instruction එක වැඩ කරන විදිය. මෙන්න මේක. මම මේක මෙතනින් select කරගන්නවා. දැන් ඔයාලට පේනවා මෙයාට තියෙනවා address දෙකක් දෙන්න ඕනේ. source සහ destination කියලා address දෙකක් තියෙනවා. දැන් අපි හිතමු D100 කියන address එකට value එකක් දෙන්න. එතකොට මේ D100 කියන address එකට value එකක් enter කරගන්න ඕනේ. කොහොමද මම මේක කරන්නේ? මේකට මට පුළුවන් මෙන්න මේ move කියන instruction එක පාවිච්චි කරලා මම මෙතන මේ source එකට දෙනවා අපිට දෙන්න ඕනේ value එක, destination එකට දෙනවා අපිට දෙන්න ඕනේ address එක. ඒක මෙහෙම දාන්නම් මම. මට මේ value එක hexa වලින් දෙන්නත් පුළුවන් binary වලින් දෙන්නත් පුළුවන්. මම hexa වලින් මේ value එක දෙන්නම් දැනට. hexa වලින් අපි value එකක් දෙනවා නම් hash එකත් එක්ක දෙන්න ඕනේ. hash 0.0ff කියලා මම දෙන්න. මට මේ 0.0ff කියන hexa value එක දෙන්න ඕනේ D100 කියන word එකට. D100 කියන word address එකට දෙන්න. මම මේ විදිහට දාලා මේක okay කරනවා. දැන් හරි. අපේ instruction එක හරි. අපි මේක simulate කරලා බලමු. හරි දැන් මම මේ ස්විච් එක on කරනවා. දැන් බලන්න මෙතන source word එක විදිහට තියෙන්නේ මෙන්න මේ value එක. මේ hexa value එක තියෙන්නේ මේ destination එකේ දීලා තියෙනවා මෙතන D100 කියන address එක. ඒ address එකේ value එක තමයි මේ යටින් පෙන්නන්නේ. මේකේ hexa වලින් බැලුවොත් මෙයා 000 කියලා පෙන්නන්නේ මෙයාගේ value එකක් දැන් මොකුත් නැති නිසා. මම මේ ස්විච් එක on කරනවා. right. වෙන්න ඔයාලට පේනවා මෙයා on කරපුවාම මෙන්න මෙයාගේ තියෙන value එක මෙන්න මේ hexa value එක මේ D100 කියන address එකට ඇවිල්ලා තියෙනවා. ඔන්න ඔය විදිහට අපිට පුළුවන් data memory එක තියෙන address එකකට value එකක් දෙන්න. ඊළඟට මම තව උදාහරණයක් පෙන්නන්න. මම මේකම copy කරලා ගන්න. මම මෙතනදී පාවිච්චි කරන්නේ මම මේම address එකක් දෙන්න. මම මේකට කෙලින්ම දෙනවා always on flag එකක්. එතකොට මේ instruction එක දිගටම වැඩ කරනවා. ඔයාලා දන්නවා always on flag එකක් කියන්නේ මොකක්ද සහ ඒක දෙන්නේ කොහොමද කියලා මම මේ විදිහට type කරලා දෙන්න. always on flag එක දැම්ම. දැන් මට දෙන්න ඕනේ normal අපි පාවිච්චි කරන input output address එකක් ගන්නම්කෝ. අපි data memory එකක් නැතුව නිකන් address එකක් ගන්න 300 කියලා. මට 300 කියන address එකට මෙන්න මේ D100 කියන value එක move කරගන්න ඕනේ. ඒකට මම කරන්නේ මෙන්න මෙතෙන් source එකට දානවා D100. මොකද D100 කියන address එකනේ මට move කරන්න ඕනේ. destination එකට මම දානවා 300 කියලා. මට 300 හරි 400 හරි කැමති එකක් දානවා. මම මේකට 400 කියලා දාන්න. මේ 400 කියන input output address එකකට මට මේ value එක දාගන්න. මම දීලා okay කරනවා. right. මම දැන් මේක simulate කරන්න. දැන් මෙතන බිඳුවයි කියලා පෙන්නන්නේ. මොකද මේ D100 කියන address එකේ value එක බිඳුවයි. මොකද දැන් මේකට data එකක් ඇවිල්ලා නැහැ. මම මේ switch එක on කරන්නම්. දැන් ඔයාලට පේනවා ඇති මට දෙන්න ඕන value එක මේ #02f කියන value එක D100ට මේකෙදි move කරලා තියෙනවා. ඊළඟට මට ඕන මේ D100 කියන data memory address එකේ තියෙන value එක input output address එක වෙන මේ 400 කියන address එකට දෙන්න. එතකොට මම මේකේ මෙතන දීලා තියෙනවා source word එක විදිහට D100 destination එක විදිහට 400 කියන එක දීලා තියෙනවා. මේකෙදි මම මේ instruction එකට switch එක පාවිච්චි කරලා නැහැ. කෙලින්ම මේ always on කියන flag එක පාවිච්චි කරලා තියෙන්නේ. එතකොට මෙයා 400 කියන address එකට හැම වෙලෙම data එක move කරගෙනමයි ඉන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ move කියන instruction එක වැඩ කරන්නේ. ඔයාලට පුළුවන් ඕනම
තැනක තියෙන data එකක් තවත් තැනකට move කරන්න පාවිච්චි කරන මේ data move කියන instruction එක. ඒ වගේම අපිට ඕන value එකක් ඕන address එකකට දාගන්න ඕන නම් ඒත් අපිට මේ move කියන instruction එක තමයි පාවිච්චි කරන්න වෙන්නේ. ඒ වගේම තමයි මේ move කරන්න ඕන data එක මේක data memory එකක්ද නැත්නම් IO address එකක්ද working area එකේ තියෙන address එකක්ද මෙන්න මේ කිසිම දෙයක් මේකට අදාළ නැහැ. මෙයා කරන්නේ මොකක් හරි word එකක තියෙන data එකක් සම්පූර්ණයෙන්ම තවත් word එකකට move කරන එක. මම තව උදාහරණයක් පෙන්නන්නම් මෙතනින්. මට ඕනේ timer එකක තියෙන value එකක් timer එකක තියෙන accumulative value එක data memory එකකට දාගන්න ඕනේ. කොහොමද මේක කරන්නේ? මුලින්ම අපි මෙතන timer එකක් ගමු. මම මේ විදිහට always on flag එකක් දාගන්නවා මෙතෙන්න. දාගෙන ඉවරලා මම මෙතන timer එකක් දාගන්නවා. හරි. ඕන මම timer එකක් දාගත්තා. දැන් timer දාන්න හැටි ඔයාලා දන්නවා. timer එකේ number එක 10 set value එක දාලා තියෙන්නේ මම 9999. මේක ඇවිල්ලා BCD type 100 millisecond timer එක. දැන් මට ඕනේ මෙන්න මේ timer එක මේ count කරන value එක. දැන් මේ timer එක ඔන්න වුණාට පස්සේ මෙයාගේ මේ count කරන්න මෙන්න මෙතන තියෙන value එක. ඔන්න ඔය value එක මට ඕනේ data memory එකකට පාවිච්චි කරන්න. දැන් මම කරන්නේ මෙතන timer එක තියෙනවා. මම මේකට move කියන instruction එක පාවිච්චි කරනවා. මට ඕන නම් මේ රංග එකේම යටින් මේ මෙතෙන්ද දාගන්න පුළුවන්. මම එහෙම දාගන්නවා. ඒක ලේසි. මෙතන මම instruction එක insert කරගන්නවා move කියන. දැන් මෙයාගේ source එක මොකද්ද? source එක වෙන්නේ මෙන්න මේ timer එකේ number එක. අපි දාමු T10. මේ timer එකේ number එක T10. මෙයාගේ මේ time count කරන value එක මට දාගන්න ඕනේ D200 කියන address එකට. data memory address එක. ඊළඟ මම okay කරනවා. right මෙන්න අපේ program එක මේ විදිහට හැදිලා ඉවිල්ලා තියෙනවා. අපි දැන් බලමු මේක simulate කරලා. මෙන්න ඔයාලට පේනවා මේ මම always on flag එකක් දාලා තියෙන නිසා මෙයා simulation mode එකට ආපු ගමන් මේ timer එක වැඩ කරන්න ගත්තා. එතකොට timer එක count කරන value එක මෙතන තියෙනවා. මෙන්න මේ value එක මම මෙන්න මේ D200 කියන address එකට දාගෙන තියෙනවා. මොකද්ද මම මේකට පාවිච්චි කරේ මෙන්න මේ move කියන instruction එක. එතකොට අපිට මෙයාට source word එකට දෙන්න ඕනේ මෙන්න මේ timer එකේ number එක. ඒ කියන්නේ timer එකේ address එක කියන්නේ timer එකේ number එක. ඒක දෙන්න ඕන timer එකක් නම් T කියලා දෙන්නේ. අපිට මේ වගේම අපිට counter එකක count වෙන අගයත් අපිට ගන්න පුළුවන්. counter එකක් පාවිච්චි කරනවා නම් අපි C අකුර පාවිච්චි කරන්නේ. දැන් මම timer එකක් නිසා මේකට මම T10 කියලා දාලා තියෙනවා. එතකොට T10 තියෙන value එක මේ D200 කියන data memory address එකට move වෙලා තියෙනවා. හොඳයි මං හිතනවා ඔයාලට මම මේ කරපු කොටස පැහැදිලි වෙන්නේ නැති කියලා. මේ කරපු වීඩියෝ එක ගැන මොනවා හරි ඔයාලගේ ප්‍රශ්න තියෙනවා නම් ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් comment section එකේ comment එකක් දාගෙන යන්න. එතකොට මං ඊළඟ වීඩියෝ එකේදී මේ ප්‍රශ්න ගැන සාකච්ඡා කරන්න. හොඳයි එහෙනම් මම මේ වීඩියෝ එක මෙතනින් නැතර කරන්න. යන්න කලින් මතක් කරන්න ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් හැම එක ගිහින් එන්න.